ඉතින් ඔයා දන්නවනේ Infinix කියන්නේ ලංකාවට අලුතෙන් ආපු බ්‍රෑන්ඩ් එකක් කියලා. ඉතින් අද කතා කරන්නේ එයාලගේම motorized pop-up selfie කැමරාවක් එක්ක තවත් මාස කිහිපයකදී ලංකාවේදී මිලදී ගන්න පුළුවන් Infinix S5 Pro කියන බජට් ඒ වුණත් ස්පෙસિෆිකේෂන් අතින් mid range එකේ තියෙන ස්මාර්ට්ෆෝන් එකක් ගැන. එහෙනම් වීඩියෝට එන්න කලින් VithaBro subscribe කරන්න, Instagram එකට සහ Facebook එකට ගිහිල්ලා VithaBro follow කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් වැඩි කතා නැතුව අපි යන් වීඩියෝ එකට. ඉතින් මුලින්ම කියන්න ඕනේ මේ ෆෝන් එක බජට් ප්‍රයිස් එකේ තියෙන ෆෝන් එකක්. ඒ වුණා මේකේ තියෙන සමහර ස්පෙસિෆිකේෂන් ෆීචර්ස් බැලුවට පස්සේ මේක මිඩ් රේන්ජ් එකේ තියෙන ෆෝන් එකක් කියලා කියන්න බැරි කමක් නැහැ. ඉතින් මුලින්ම මේ ෆෝන් එකේ බොක්ස් එක ඕපන් කරගත්තොත් ඩිවයිස් එක මුලින්ම බලා ගන්න පුළුවන්. ඊට අමතරව තවත් කවර් එකක් තියෙනවා. ඒකෙදි අපිට බලා ගන්න පුළුවන් SIM ejector tool එක සහ paperworks එකට අමතරව TPU case එකක් බලා ගන්න පුළුවන්. තව tempered glass එකකුත් මේකටම ඉන්ක්ලූඩ් කරලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මම ඒක පොඩ්ඩක් පැත්තකින් තියෙනවා. ඊට අමතරව බලා ගන්න පුළුවන් power adapter එක සහ මේකට එන USB cable එකට අමතරව 3.5mm headset එකකුත් මේකේ මේ box එකේම මේ ෆෝන් එකට අවශ්‍ය කරන හැම දෙයක්ම මෙන්න මේ box එකේ ඉන්ක්ලූඩ් කරලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් දැන් ඇත්තටම high level එකේ එන device වල මෙන්න මේ charger එක දැන් include වෙන්නේ නැහැ. ඒ වගේම 3.5mm headset එක include වෙන්නේ නැහැ. නමුත් මෙන්න මේ Infinix S5 Pro කියන ෆෝන් එකේදී අපිට ෆෝන් එකට අවශ්‍ය කරන හැමදේම මේගොල්ලෝ මෙන්න මේ box එකේම include කරලා තියෙනවා. කොහොමද මේ ෆෝන් එක අතට ගත්තයින් පස්සේ පොඩ්ඩක් gradient විදියටත් බලා ගන්න පුළුවන්. කොහොමද මේක සම්පූර්ණයෙන්ම ප්ලාස්ටික් වලින් තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් box එකේම TPU case එකක් වෙන නිසා මෙන්න මේ TPU case එක මේ device එකට දාලා මේක පාවිච්චි කරොත් ගොඩක්ම ආරක්ෂාකාරී විදියට මේ ෆෝන් එක පාවිච්චි කරන්න හැකියාව හම්බෙනවා. කොහොමද මේ ෆෝන් එකේ ports ගත්තොත් මේකේ දකුණු අත පැත්තේ මේකට තියෙන power button එක සහ volume rockers බලා ගන්න හම්බෙනවා. ඒ වගේම වම් පැත්තේ SIM slot එක බලා ගන්න පුළුවන්. ඒත් එක්කම උඩට ගියොත් pop-up selfie camera එක බලා ගන්න තියෙනවා. ඉතින් ඒ ගැන අපි මේ වීඩියෝ එකේ ඉස්සරහදී කතා කරනවා. ඒත් එක්කම පහළ පැත්තට ගියාට පස්සේ main speaker එක USB type C port එක සහ 3.5mm headphone jack port එකත් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ back side එකේදී මේකේ තියෙන main camera setup එක සහ fingerprint scanner එක බලා ගන්න හම්බෙනවා. කොහොමුණත් මේ ෆෝන් එකේ display එක පැත්තට ගියොත් මේක අඟල් 6.53ක full HD display එකක්. ඒ වගේම මේකේ IPS panel එකක් නිසා ගොඩක් හොඳ true colors මෙන්න මේ display එකේදී experience කරගන්න හැකියාව හම්බෙනවා. ඒත් එක්කම 2340ට 1080 කියන pixel resolution එකත් එක්ක 395ක ppi density එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඒක නිසා මේ ෆෝන් එකේදී අපි වීඩියෝ එකක් වුණත් බලනවා. එහෙම නැත්නම් මූවි එකක් මොනවා හරි බලනකොට ඒ දේවල් ගොඩක් details එක්ක ගොඩක් smooth විදියට බලා ගන්න හම්බෙනවා. කොහොමද මේ display එක නම් මට ඒකට කියන්න වරදක් නැහැ. මේක low budget range එකේ තිබ්බ mid range එකට ගැලපෙන විදිහේ performance මේ display එකේදී අපිට බලා ගන්න පුළුවන්. ඉතින් දැන් අපි මේ ෆෝන් එකේ ස්පෙસિෆිකේෂන් ගැන කතා කරමු. මේ ෆෝන් එකේ තියෙන ප්‍රධානම දේ ඒ තමයි මේකේ තියෙන chipset එක. එහෙම නැත්නම් processor එක. ඉතින් මේකේදී අපිට බලා ගන්න හම්බෙන්නේ MediaTek P35 කියන chipset එක. ඒත් එක්කම PowerVR GPU එකක් එක්ක මේකේදී XOS 6.0 එකත් එක්ක Android 10 එක රන් වෙනවා බලා ගන්න හම්බෙනවා. ඊට අමතරව මේකේ 6GB RAM එකක් බලා ගන්න පුළුවන්. ඊට අමතරව 64GB සහ 128GB විදිහට ස්ටෝරේජ් එකක් බලා ගන්න හම්බෙනවා. ඊට අමතරව මේකේ තියෙන SIM slot එකට වඩා හැකියාව තියෙනවා SIM දෙකක් සමග micro SD card එකක් උනත් දාලා මේකේ memory එක increase කරගන්න. කොහොමද මේකේ performance ගත්තට පස්සේ මේකේදී app එකක් උනත් කිසිම අවුලක් නැතුව run වෙනවා. ඒ වගේම game එකක් ගත්තත් ඔය ඉන්ටර්නෙට් එකේ මොනවාරි search කර හිටියත් කිසිම lag වීමකින් තොරව ගොඩක්ම smooth විදියට ඔයාලට මේ දේවල් කරගන්න හැකියාව ලැබෙන performance එකක් මෙන්න මේ ෆෝන් එකේදී බලා ගන්න හම්බෙනවා. ඒත් එක්කම මෙන්න මේ දේවල් කරන්න මේකේ තියෙන බැටරි එක ගත්තොත් milliampere hour 4000ක බැටරි capacity එකක් අපිට මේ ෆෝන් එකේදී බලා ගන්න හම්බෙනවා. ඒත් එක්කම 10W super charger එකක් මෙන්න මේ ෆෝන් එකට එන box එකෙන් include කරලා තියෙන නිසා ඔයාලට හැකියාව තියෙනවා පැය දෙකක් වගේ කාලයකදී මෙන්න මේ ෆෝන් එක full charge කරගන්න. ඉතින් මේක ඇත්තටම පැය දෙකක් ඉඳලා full charge කරගත්තත් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මොකද ඇත්තටම මෙයාලගේ වෙබ්සයිට් එකේ දාලා තියෙන මේක එකපාරක් 100% charge කරගත්තට පස්සේ දවස් 3ක් වගේ කාලයක් කිසිම අවුලක් නැතුව පාවිච්චි කරගන්න පුළුවන් කියලා. හරි. දැන් අපි මේ ෆෝන් එකේ තියෙන හැම දෙයක් ගැනම වගේ කතා කරා එක දෙයක් කර
ඒ තමයි මේකේ තියෙන කැමරා setup එක. ඉතින් ඇත්තටම මේ ෆෝන් එකේදී 48 megapixel AI triple camera setup එකක් බලා ගන්න හම්බ වෙනවා. ඊට අමතරව 2 megapixel depth sensor එකක් සහ QVGA low light camera sensor එකකුත් මෙන්න මේ main camera setup එකේ බලා ගන්න පුළුවන්. ඒත් එක මේකේ aperture එකේ 1.79 වගේ තියෙන නිසා low light වලදී උනත් ගොඩක් හොඳට මෙන්න මේ කැමරා එක perform කරනවා. ඉතින් මේකේ වීඩියෝ එකත් මට කියන්න ඒ හැටි අවුලක් නැහැ. මේක මොකද මේකෙදී full HD වීඩියෝ එකක් උනා රෙකෝඩ් කරගන්න හැකියාව හම්බ වෙනවා. ඉතින් මේ හැම දෙයකටම අමතරව ඔයා බලාගෙන ඉන්නේ මොකද්ද? මෙන්න මේකේ තියෙන කැමරා වලත් වැදගත්ම පාර්ට් එක. ඒ තමයි මේකේ තියෙන මේ motorized pop-up selfie camera එක. ඉතින් ඇත්තටම ෆෝන් එක අපි අතට අරගෙන කැමරා එක ඕපන් කරලා main camera එකෙන් selfie camera එකට switch වෙච්ච ගමන්ම අපිට බලා ගන්න පුළුවන් මේ ෆෝන් එකේ උඩින් මෙන්න මේකේ selfie camera එක එළියට එනවා. ඉතින් ඇත්තටම මේක 16 megapixel wide selfie camera එකක්. ඉතින් ඇත්තටම selfie එකක් ගැන කතා කරනවා නම් selfie වලට නම් ගොඩක්ම ගැලපෙන camera එකක් විදිහට හඳුන්වන්න පුළුවන්. ඒත් එක්කම වීඩියෝ එකකත් කිසි අවුලක් නැහැ. මොකද 1080p 30 fps quality එකෙන් මේක වීඩියෝ රෙකෝඩ් කරගන්න පුළුවන්. නමුත් අර පොඩි exposure ගතියක් තියෙනවා. ඒ කියන්නේ එළිය වැඩි ගතියක් මේකෙදි බලා ගන්න හම්බ වෙනවා. නමුත් ඔයාලා camera setting වලට ගිහිල්ලා එළිය අඩු කරොත් exposure එක අඩු කරොත් ගොඩක්ම හොඳ වීඩියෝ output එකක් මෙන්න මේ selfie camera එක හරහා වුණත් අරගන්න හැකියාව හම්බ වෙනවා. ඉතින් දැන් ඔයා හිතනවා නේද මෙන්න මේ ෆෝන් එකේ මිල කීයද කියලා. ඉතින් ඇත්තටම මේ ෆෝන් එක මේ වෙනකොට අපේ රටේ නම් මිලදී ගැනීමේ හැකියාවක් නැහැ. නමුත් වෙන රටවල් වල අපේ ලංකාවේ මුදලින් මේක රුපියල් 29000කට අඩුවෙන් මිලදී ගන්න පුළුවන් කියලා මේගොල්ලෝගේ මේ වෙබ්සයිට් එකේ සඳහන් කරලා තියෙනවා. කොහොමුණත් ඉදිරි මාස කිහිපය ඇතුළතදී මේක ලංකාවට ආවට පස්සේ මට හිතෙන විදිහට නම් රුපියල් 35000කට අඩුවෙන් මේ ෆෝන් එක අපිට මිලදී ගන්න හැකියාව ලැබෙවි. ඉතින් ඔයා මේ ෆෝන් එක ගැන මොකද හිතන්නේ? මේ ෆෝන් එක ලංකාවට ආවොත් මිල කීයක් විතර වෙයිද? මෙන්න මේ හැම දෙයක් ගැනම අපිට පල්ලෙහා තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ කතා කරන්න හැකියාව තියෙනවා. ඉතින් ඔයා තාම VithaBro එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් පල්ලෙහා තියෙන රතු පාට subscribe කියන බටන් එක ඔබලා ඒකේ හැපැත්තේ තියෙන bell icon එක touch කරලා all කියලා දාලා තියාගන්න. එහෙම වුණොත් විතරයි VithaBro වීඩියෝ අප්ලෝඩ් කරපු ගමන් හැමෝටම කලින් ඔයාට බලා ගන්න හැකියාව හම්බෙන්නේ. ඉතින් අද වීඩියෝ එකේ විතරක් ගොඩක් ස්තුතියි. වීඩියෝ එක මතල like කරන්න, share කරන්න, subscribe කරන්න. ඊළඟට එක් වීඩියෝ එකකින් මේ වගේ අලුත් දේවල් ගොඩක් අරගෙන ඉක්මනින්ම හමු වෙමු. subscribe කරලා තියාගන්න.